හරි හරි. ඔක්කොම කට්ටිය බේරගත්තා. කො බලන්න. මේ අම්බලන්ගොඩ බෝඩරේ. අර වතුර පාර පොඩ්ඩක් වෙන්න බං. ඔව් අපි අම්බලන් වතුර පාර පොඩ්ඩක් වෙන්න බං. ඔත්ත මං මෙහෙන් ගන්න. ලෑල්ලක් ඉන්නවා. මෙන්න ගෙවල් කොළඹ ගෙවල්. මේ ඕල අරේට මෙහෙට යන්න එපා. දඟලන්න එපා දඟලන්න එපා. අසියා එන අසියා. කිලෝ 1000ක් විතර කාලේ යන්නේ මචං ආ. අපි ගන්නෝ ඉතින් අපිට පුළුවන් ඔක්කොමලා ගන්නෝ. තව ගන්න බෑ ඉතින් කාලේ යන්න ගන්න පොඩි. එනවද යන්න? යන කට්ටිය ඉන්නවා නම් කියන්න මං අයියෝ ඔයාලා දාන්නම් පාරට. යනවා නම් කියන්න. ඔයගොල්ලෝ යනවා නම් කියන්න පාරට දාන්නම් කට්ටිය හොඳේ. අපි එනවා මේ පාරේ. මාමව දාන්න ඕනේද? ආ එහෙමද එයා වැඩකාරයා පීනන්න. ආ වැඩකාරයනේ මං පීනන්න මාවේ. ඔක්කොටම බේරෙන්න පීනන්න මාමා. එන්න වතුර ඔන්න කොළඹ වතුර බලා ගන්න. වතුර පාර එන ගමන් තියෙන මෙහෙන් ගන්න. ඔස්ත මාමා පෙන්නපන්. එන්න වතුර පාර. ඔන්න ගෙවල්. මේ තව වතුර එනවා. ඔන්න වතුර තාම එනවා. අන්න කාර් එක. අර තියෙන කාර් එක පේනවනේ. ඩොල්ෆින් කාර්. අපිට පුළුවන් තරම් ඉතින් අපි අරන් එනවා. අල්ලන්න. ටුක් ටුක් කියලා ටුක් ටුක්. මං අද පැත්තට එන්න. වෙන වතුර එන තාලේ පේනවනේ. උඩා වතුර ඔක්කොම බහිනා මෙහෙට. මේ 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 මේ. මොනවා මාළුද? මාළුද තියෙන්නේ? යන් එන්න යන් අපි දාන්නම්. මේ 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 කුඩු වෙන්න යාලින්නේ. වතුර බං ඒ අම්මට සින වෙන්න වතුර වයි එන්නේ බං ඒ. අන්න ඔයාලා බයික් එකේ. අන්න අතන. ඔන්න පේනවනේ අම්බලන්ගොඩට නාපු එක. අපි ආව ඉතින් මිනිස්සු ගන්න අපට වැඩක් නෑ. අපට ඕන මිනිස්සු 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 බේර ගන්න. තරම් ඉන්නේ 10 දෙනෙක්ට වැඩි නේ. පොඩි නැන්දා පොඩි නැන්දා.